අපි යනවා බෝට් ටුවර් එකක් විල්පත්තු වලට. So good morning. අපි අද ලැගුන් ටුවර් එකක් යන්නේ විල්පත්තුවට. විල්පත්තු වල ගෙස්ලා දෙන්නේ අපේ මෙතන විනාඩි 45ක විතර ගමනක් තියෙනවා. මෙතනින් ස්ටාර්ට් කරන්න යන්නේ නැද්ද? ඒක නිසා බෝට් එක තල්ලු කරන්න ඕනේ. ඔන්න ඉන්නවා. රයිට් රජිත් දෙන්න බාර පුටු විශ්ය ගන්න. ඔන්න. පස්සේ කල්පිටිය ලැගුන් වල තියෙන එක පුංචි අයිලන්ඩ් එකකට. මේ අයිලන්ඩ් එකේ නම තමා සින්නාරිච්චල් අයිලන්ඩ්. මේ අයිලන්ඩ් එකේ ඉන්නේ ඉතා සුළු පිරිසක්. එයාලගේ ජීවන වෘත්තිය තමයි මාළු අල්ලන එක. ඉතින් මේ ඉන්නේ ඒ වගේ අල්ලපු කකුළුවෝ. මේ කකුළුවන්ගේ බර ග්‍රෑම් 100 හෝ ඊට වඩා වැඩි වෙන්න ඕනේ එයාලට වැලියු එකක් තියෙන්න නම්. ඒ වගේම තමයි මෙයාලගේ මාළු ඒ වගේම කකුළුව ගන්න අය හැමදාම උදේට මෙතනට බෝට්ටු වලින් ඇවිත් අරන් යනවලු. මෙයාලා මේ මාළු දැල් වලට ඉතා ගෞරවයෙන් සලකනවා. එයාලා අඩු ගානේ ස්ලිපර්ස් දාගෙන මේ මාළු දැල් පාගන්නවත් නැහැ. මේ ඉන්නේ මේ දූපතේ ඉන්න තවත් යාළුවෙක්. මේ වගේ පපීලා මේ දූපතේ දැනට 11ක් ඉන්නවලු. මිලියන නා කට්ටියම පාටියක් දාමු. මම මිලියනේ සබ්ස්ක්‍රයිබර් 1000 විතරම ලොකේ එකක් අපෝ. මේ ඉන්නේ ශානක අයියා. ශානක අයියා තමයි අපිට මෙහෙට එන්න කියලා ආරාධනා කරේ. ශානක අයියාගේ මෙහි තියෙනවා ලොකු පැකේජ් එකක් බෝට්ටු සවාරි. එතකොට තව එක වෝටර් මේ අයිටම් වගේ අක පොඩ්ඩක් විස්තර අහලා බලමු ශානක අයියාගෙන් කොහොමද ඒවා වෙන්නේ කියලා. ඉතින් අපි මෙහි කාල දෙකක් තියෙනවා. වින්ටර් සීසන් එකයි සමර් සීසන් එකයි. අපි වින්ටර් සීසන් එකේ ගොඩක් වෙලාවට අපි ස්කූබා ඩයිවිං කරන්නේ. එතකොට අපි ඩොල්ෆින් වොචින්, ඩයිවිං, ස්නෝක්ලින්, ෆිෂින් ටුවර්ස්, you can see activities ගොඩක් කරනවා ඔක්තෝබර් ඉඳන් ඒප්‍රිල් වෙනකන්. ඔක්තෝබර් to ඒප්‍රිල්. ඉතින් අපි මැයි මාසේ ඉඳන් අපි සැප්තැම්බර් වෙනකන්. ඒ කාලේ ඉඳන් අපි මේ කාලේට ගොඩක් වෙලාවට අපේ ලැගුන් සපාරි. ඒ කියන්නේ පාරයක් හැටියට ගඟේ වාඩියට එනවා. ඉතින් මේ කුරුල්ලෝ බලන්න, කඩලාන බලන්න, එතකොට දූපත් බලන්න, එතකොට කල්පිටිය එජ් එක බලන්න, එතකොට ඩච් බේ සෆාරි, ඒ වගේ ගොඩක් ටුවර්ස් තියෙනවා කල්පිටිය. ඉතින් කලපුවේ අපිට අවුරුද්ද පුරාම වුණත් එන්න පුළුවන්. අපි සීසන් එකක් නැහැ කලපුවට. අපි සාමාන්‍යයෙන් මැයි වලින් පටන් ගත්තත් අපිට නොවැම්බර්, ජනවාරි, පෙබරවාරි වලත් අපිට කලපුවේ ඇවිල්ලා ටුවර්ස් කරන්න පුළුවන්. මොකද කලපුව කොයි වෙලාවෙත් දූපත් වලින් කවර් වෙච්ච නිසා අපිට බෝට් එකේ යෑමට ඒමට පහසුයි. ඉතින් මේකේ ගොඩක් දේවල් තියෙනවා බලන්න. දැන් අපි ගත්තොත් බෝට් එකේ විල්පත්තුවට යන්න පුළුවන්. ඒතර ඇවිල්ලා එතනින් ජිප් එක කම්බයින් කරගෙන අපි සෆාරි එක කරගෙන එනවා. ඔව් දැන් අපි මේ ඇවිල්ලා ඉන්නේ විල්පත්තුවට ඇත්තටම. එතකොට මේ කලාඔය, ඒතර කලාඔය සම්බන්ධ වෙනවා විල්පත්තුවට. මෙතන ඉඳන් විල්පත්තු එන්ට්‍රන්ස් එකට වැඩි දුරක් නැහැ. නමුත් අපි බෝට් එකේ ඇවිල්ලා තියෙන්නේ. අපිට ජිප් එකේ යන්නත් පුළුවන්. එතකොට මේ රිවර් සෆාරි එකේ තියෙන විශේෂත්වය තමයි මේකේ තියෙන එන්වයරන්මන්ටල් එක. මේ බලන්න මේකේ තියෙන මේ කුරුල්ලෝ. එතකොට මේකේ තියෙන පරිසරය, මේ ගඟ මේ වැටෙන මේ මුහුදට වැටෙන විදිය. එතකොට මෙහි තියෙන ගම්මානේ. එතකොට මේකේ තියෙන සුන්දරත්වය මෙතන නාන්න පුළුවන්. මෙතන අපිට පික්නික්, බ්‍රෙක්ෆාස්ට්, පික්නික්, ලන්ච් වගේ දේවල්, ගෲප් ඉවෙන්ට්ස් වගේ කරන්න පුළුවන්. ඉතින්
කල්පිටියේ දැන් මේ වගේ විශේෂයෙන්ම මම මේ කුඹුක් ගස් අහින තියෙන සිසිලස. ඉතින් මේක තමයි අපිට ඇත්තටම මේ පෙන්වන්න ඕනේ. ඉතින් මේක ඇවිල්ලා නිදහසේ ඩේ අවුට් එකක් වගේ අපිට උදේට ඇවිල්ලා මෙතන ලන්ච් එකක් අරගෙන හවසට වගේ යන්න මේ ටුවර්ස් අපිට කරන්න පුළුවන්. ඒ නිසා අපි මේ හැම දෙයක්ම දැන් අපේ ඕෂන් ලංකා කල්පිටිය කියන ඇක්ටිවිටි සෙන්ටර් එකේ අපි මේ දේවල් ඔක්කොම අපි දැන් පැකේජ් වශයෙන් දීලා තියෙනවා. ඒකේ අපේ 6 දෙනාගේ යන ගෲප්ස් 10 දෙනාගේ යන ගෲප්ස් මිනිමම් බෝට්ස් පැකේජ් ඔක්කොම දාලා තියෙනවා. ඉතින් අපිට කතා කරොත් අපිට පුළුවන් අපිට ඒක හදලා දෙන්න මොන විදියටද ඕගොල්ලන්ගේ ඉන්ට්‍රස්ට් එක තියෙන්නේ කියලා. ඒකට අයව කන්ටැක්ට් කරගන්නේ කොහොමද? අපිව කන්ටැක්ට් කරගන්නවා නම් මගේ WhatsApp නම්බර් එකක් තියෙනවා 077 99 16 840. මේ නම්බරයට කන්ටැක්ට් කරන්නත් පුළුවන්. නැත්නම් ඔයගොල්ලෝ Google online search කරනවා නම් Ocean Lanka Kalpitiya. Ocean Lanka Kalpitiya search කරොත් ඔයගොල්ලන්ට අපේ contact numbers ගන්න පුළුවන්. ඒ හරහා ඔයගොල්ලන්ට අපිව අපිට reservation එකක් දාන්නත් පුළුවන්. එතකොට ඔයාලා මේ අයව සම්බන්ධ කරගන්න ඕන නම් අපි අයගේ phone number එක දාන්නම් පහළ අපේ description box එකේ. ඒකෙන් ඔයාලට සම්බන්ධ කරගන්නත් පුළුවන්. එතකොට අයලා මේ Ocean Lanka කියන website එක website එකට ගිහිල්ලා අයව එහෙම contact කරගන්නත් පුළුවන්. එහෙම කන්ටැක්ට් කරගෙන ඔයාලටත් පුළුවන් මෙහි ඇවිල්ලා මේ පරිසරයේ සුන්දරත්වය විඳලා මේක විනාශ කරන්නේ නැතුව යන්න. Dindutua Oberua Chaya